මේ මොකද්ද මේකේ නම දාලා තිබ්බේ? මතකේ නෑ. ඔන්න අපි තැනට ආවා. තර්ඩ් ෆ්ලෝර් එකේ තමයි ඉන්නේ. ඉන්නවා ටික දෙන්නේ. යන්නේ? යා. මේ රෙස්ටෝරන්ට් එකේ ඕඩර් කරන්න තියෙන්නේ මේ මෙතන තියෙන QR code එක ස්කෑන් කරලා හරි එතන වෙබ්සයිට් එකට ගිහිල්ලා හරි අද ගන්න යන්නේ මෙන්න මේ ටික. හරි. ඔය 1440යි නේ. ඔක්කොම වෙබ්සයිට් එකෙන් තමයි ඕඩර් කරන්න තියෙන්නේ. ඔව් හරි. දැන්. මොකද වෙන්නේ? චෙක් අවුට්. මේකේ ගොඩක් ඉඩ එහෙම තියෙනවා. ගොඩක් සින්දු දාලා තියෙන්නේ ටීවී එක දාලා. ලස්සන රූප තියෙනවා. කවුද බෝයි එකේ දෙන්න ඉන්නවා අර ලස්සන දේවල් කවුද බෝයි එකේ කට්ටිය ඉන්නවා ඊට පස්සේ ඒක නම් මොකද්ද දන්නේ පහලේ ඉලක්ක තියෙනවා BCB ගොඩක් කට්ටිය ඉන්න අපි වීකෙන්ඩ් එක ගාවින් සාධනන්න එතනත් ගිටාර එකක් තියෙනවා ගිටාර් ප්ලේ කරන්න ඉතින් බලවර පොඩි අයට එහෙම හොඳයි නේ ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ BCB Candy වල තියෙන රෙස්ටෝරන්ට් එකට ඉතින් මේක තියෙන්නේ දාලා මාලිගාව ගාවින් කියන පාරේ ටිකටම ආවම හම් වෙනවා මේක තියෙන්නේ තුන්වෙනි තට්ටුවේ තමයි මේක තියෙන්නේ බිල්ඩින් එකේ. ඔයාලට හොයාගන්න අමාරු වෙන එකක් නෑ. හැබැයි වාහන පාක් කරන්න නම් මේ ළඟපාත අමාරුයි. බයික් එකක් වගේ නම් පුළුවන්. ඔයාලට ඇවිල්ලා මේකේ පොඩට ඉඩ කඩ තියෙනවා. ඒ වගේ මල්ටිමීඩියා ඒ වගේ ගොඩක් දේවල් මෙතන තියෙනවා. ලෙෂර්ලි ඉන්න පුළුවන්. ඇවිල්ලා ගොඩක් තමයි කැමති දේවල් ගන්න පුළුවන් මෙතන ඉඳ තියෙනවා මේ ගිටාර එකක් ගහන්න තියෙනවා මේගොල්ලෝ පේනවා අපිට මේක පිටපස්සේ තියෙනවා එතනම ෆොටෝස් ගන්න ලොකේෂන්ස් ගොඩක් තියෙනවා මේ වෝල්ස් වල ඔක්කොම එක එක විදිහේ චිත්‍ර ඇඳලා තියෙන්නේ ඊට පස්සේ ඉතින් අපි කියන්නේ දැන් අපි ඉන්න වෙලාවේ කට්ටිය වගේක් ඇවිල්ලා ගෲප් ඩිස්කෂන්ස් එතකොට සයිමන්ස් ඒ වගේ වැඩක් කරනවා මෙතන ඉඳලා ඉන්න පුළුවන් ඕන තරම් වෙලාවක් අපි දැන් ඕඩර් තව එකක් තමයි විතර ඕඩර් කරන්න තියෙන්නේ. ඒක ඕඩර් කරන්න තියෙන්නේ ටේබල් එකේ දෙනවා QR කෝඩ් එකක්. ඒක ස්කෑන් කරලා හරි නැත්නම් යාළුවෝ වෙබ්සයිට් එකට ගිහිල්ලා හරි ඔයාලගේ මෙනු එක බලලා එතනින් ඕඩර් කරන්න තියෙනවා. අපි සාමාන්‍යයෙන්ම කොහොමද දැක්කේ විදිහට. ඉතින් මෙතන තමයි මුලින්ම මේ විදිහට හම්බුනේ. ඒක ලේසි අතරම වේටර්ස්ලා කවුරුත් ඉන්නේ නැහැ. කෑම ගෙනත් දෙන්න මං කන එනවා කියලා අපි දැන් කෑම ඕඩර් කරලා තමයි මේ බටපිටාව බලන්න ආවේ. ඒ වගේ දේවල් තියෙනවා ඉතින් එතකොට සමනක් තමයි අපි බලමු දැන් කෑම මේ රසදි කියලා බලන්න ඕනේ දැන් කෑම ඇවිල්ලා තියෙනවා ඒකට ලස්සන ෆොටෝස් ගන්න පුළුවන් ඔයාලට ජස්ට් වැඩ කරන්න පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් ඉතින් පුළුවන් මෙතන හැබැයි කෑම ටිකක් ගණන් වැඩි ගණන් වෙන තැන්වලට වඩා කම්පැරටිව්ලි ගණන් එහෙම ලොකු ගාණ වැඩියකුත් නෑ ඔව් සාමාන්‍ය ගාණ වැඩි මේ වගේ වීඩියෝස් 14ක් විතර මේකත් එක්ක අපි කරලා තියෙනවා ඒ ඔක්කොම බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කමෙන්ට් කරන්න ලයික් කරන්න යාළුවන්ට බලන්න මේක ෂෙයා කරන්න ඉතින් අපිත් එක්ක ටිකටම එකතු වෙලා ඉන්න ඔයාලා යන තැන් ගැන අපි පොඩි රිවිව් එකක් එක්ක වීඩියෝ එකක් කියනවා ඉතින් ඔයාලා බෙල් බටන් එක ක්ලික් කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් අපි දාන වීඩියෝස් අපි දාපු සැනින්ම ඔයාලා ගාවට එන්න ගන්න ඉතින්
ඒ විදිහට කරලා තියන්න කියලා ඉල්ලනවා. හැමදාම කියනවා වගේ ඔයාලත් මේ වගේ අලුත් රෙස්ටොරන්ට් එකක් දානවා නම් මොකක් හරි තීම් එකකට ලස්සන තැනක් අලුත් තැනක් එහෙම තියෙනවා නම් අපිට කියන්න. අපේ කන්ටැක්ට් නම්බර්ස් තියෙනවා. අපි ලෑස්ති ඇවිල්ලා වීලොග් එකක් කරන්න. ඔව්. හැබැයි කැම නිකන් දෙන්න. නෑ නෑ. ඉතින් අපි කැමැත්ත. ඉතින් අපි views බලාගෙන නෙවෙයි කරන්නේ. අපේ ආතල් එක තමයි අපි ගන්න. ඒක දහස් කරනවා හරිනේ. යා. හරිනේ. අපේ එහෙනම් කැම ඇවිල්ලා දී දැන්. අපි යනවා. අපි කියනවා. මිල්ස් එකයි රයිස් එකයි කෑවා. අපි ගම බඩගිනි නැතිලා අපි තව කොත්තු එකක් ඕඩර් කරා. එක් කොත්තු එකක් ඉතින් ඒක කන්න තමයි අපි යන්නේ. අපි බලමු මේක කන්න කොහොමද කියලා නේ.